සුබ දවසක් වේවා යාළුවනේ. ඔන්න සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනාවා. ඔයාලගේ FB එකට එන රික්වෙස්ට් එනේබල් කරගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න යාළුවනේ. එහෙනම් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. මුලින්ම යාළුවනේ ඔයාලගේ FB එකට ලොග් වෙන්න. FB එකට මේ ඊතලෙන් පෙන්නලා තියෙන විදිහට ලොග් වෙන්න. FB එකට ලොග් වුණාන් පස්සේ මෙන්න මෙතන මේ ඉරි තුනක් පෙන්නනවා. මෙන්න මෙතන ක්ලික් කරන්න. රයිට්. මෙන්න මේ settings icon එක ක්ලික් කරන්න ඊළඟට. රයිට්. settings icon එක ක්ලික් කරාම යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඒකේ තියෙන යටට යනකොට how profile friend and contact you කියලා. How profile friend and contact you බලමු යටට යනකොට කොහොමද තියෙන්නේ කියලා. රයිට්. මම මේ ඊතලෙන් පෙන්නන තැන යාළුවනේ තියෙනවා how profile friend and you friend and contact you. මෙන්න මේ තියෙන යාළුවනේ. මෙන්න මේ ඊතලෙන් පෙන්නන තැන. හරි. අන්න එතන ක්ලික් කරන්න යාළුවනේ. රයිට්. අන්න එතන ක්ලික් කරවුවාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. Who can send you friend request? මෙන්න මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරපුවාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. රයිට්. මෙන්න මෙතන යාළුවනේ තියෙන්නේ උඩ ඒ නිල් පාටින් පෙන්නන එක. ඒක යටට දාගන්න friend to friends යටට දාගෙන මෙන්න මේ ඊතලෙන් පෙන්නලා තියෙන save කියන තැන ක්ලික් කරන්න. ඉතින් යාළුවනේ හරිම පහසුයි. ඔන්න ඔච්චරයි කරන් තියෙන්නේ. අද ඉඳන් ඔයාගේ FB එකට කරදරකාරී ලෙස එන friend request නැවතිලා තියෙනවා. ඉතින් යාළුවනේ හරිම පහසුයි, හරිම සරලයි. මෙන්න මේ විදිහට ඔයාගේ settings එක enable කරගත්තොත් ඔයාට මෙන්න මේ විදිහට ආය කාටවත් friend request එවන්න බැරි වෙනවා යාළුවනේ. ඉතින් යාළුවනේ වෙනද වගේම මගේ වීඩියෝ එකෙන් ඔයා මොනවා හරි ගත්තා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. තව කාට හරි මේ වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න යාළුවනේ. ඔයාලට මගේ channel එකේ ඔයාලා නොදන්නා මොනවා හරි වීඩියෝ එකක් ඔයාලට දැනගන්න ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මං ඔයාලගේ වීඩියෝ එක අරගෙන තව ටික දවසකින් අනිවාර්යයෙන්ම යම් දවසකින් එනවා. එහෙනම් යාළුවනේ අදට මම නවතිනවා. මගේ වීඩියෝ එක බැලුවට thank you. සුබ දවසක්.